guys, welcome back to my YouTube channel. ඉතින් යාළුවනේ මම අද මේ පොඩි මේකප් එකක් කර ඉන්නේ. පොඩ්ඩක් මේකප් ටිකක් ඇප්ලයි කරනවා. ඉතින් ෆොටෝස් ටිකක් ගන්න කියලා හිතමු. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට මම ලස්සනට මේකප් කරනවා. හොඳ මේකප් එකක් දාගන්නවා. මේකප් එකක් ඇප්ලයි කරගන්නවා. දුවේ උඹ තාම ඔය මේකප් එක උලලා ඉවරයක් නැද්ද? මෙන්න මෙහා දීපන් ඔය ෆෝන් එක මට උඹගේ ඔය ෆොටෝ ටික අරන් දීලා මට වැඩ කරන්න යන්න. මට උඹ වගේම මේකප් උලලා ඉන්න වෙලාවක් නැහැ. මට ගෙදර දොරේ දහසක් වැඩ තියෙනවා. යෝ අපි චුට්ටක් ඉන්නකෝ. ඔයා දන්නේ නැද්ද මේකප් කරනවා කියලා කියන විදිය ලස්සනට ඉංග්‍රීසි වලින් කියන. ඔය මේකප් උලනවා, මේකප් ගන්නවා කියලා දැන් කියන්නේ නැහැ. ඒකට පොඩ්ඩක් පොෂ් විදියට ඉඩියම් එකක් පාවිච්චි කරලා කියන්න පුළුවන්. මේකප් උලනවා කියන්නේ તો කොහොමද අපි තව මේකප් කරනවා එක ගැන ඉංග්‍රීසියෙන් කියන්නේ? ඔන්න අහගන්නකෝ. Put my face on. Put my face on. එහෙමත් පුළුවන්ද? ඔව් එහෙම තමයි අපි ලස්සනට ඉංග්‍රීසි වලින් කතා කරන්නේ. ඔන්න උදාහරණයක් අහගන්නකෝ අම්මේ. Hold on, let me put my face on before you take a photo. අනේ චුට්ටක් ඉන්න ඔයා ෆොටෝ එක ගන්න කලින් මට මේකප් ටිකක් දාගන්න. හරි. එහෙනම් කියපන් බලන්න මට මේ වාක්‍ය දාලා තවත් කියන්න පුළුවන් දේවල්. ඕනේ දෙයක් කියන්න පුළුවන්. ඒ මොකද්ද? She never leaves house without putting her face on. ඒ කවදාවත් ගෙදරින් පිට වෙන්නේ නැහැ මේකප් එකක් දාගන්න නැතුව. උඹත් නරක නෑ. හොඳ දේවල් ඉගෙන ගන්නවනේ. හොඳයි. එහෙනම් උඹගේ යාළුවන්ට බලන්න ඕක ෂෙයා කරහන්කෝ. මොකද්ද subscribe කරන්න කියලා කියපන්. හරි. තා වීඩියෝ එකකින් හම්බුවෙමු එහෙනම්. Okay guys, ඉතින් අද ඔයාලා ඉගෙන ගත්තා අපි මේකප් කරනවා කියලා කොහොමද ලස්සනට ඉංග්‍රීසි වලින් ඉඩියම් එකක් පාවිච්චි කරලා කියන්නේ කියලා. Thank you very much for watching this video and give me a thumbs up and don't forget to hit the subscribe button if you haven't already. Next time, bye bye.